Hello friends. ඔන්න අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ ඉංග්‍රීසි භාෂාවේ තියෙන ලස්සනම ලස්සන වචනයක්. Before that, tell me how do we say වචනයෙන් විස්තර කළ නොහැකි තරම් in English? හරි. ඔය වචනයෙන් විස්තර කළ නොහැකි තරම් කියන එක අපිට ඉංග්‍රීසි භාෂාවේදී එක වචනයකින් කියන්න පුළුවන්. ඒ වචනේ තමයි ineffable. වචනයෙන් විස්තර කළ නොහැකි තරම්. Ineffable. So let's try some examples. අපි හිතමුකෝ අම්මගේ ආදරය වචනයෙන් විස්තර කළ නොහැකි තරම්. කොහොමද අපි මේක කියන්නේ? මෙන්න මේ විදිහට කියන්න පුළුවන්. Mother's love is ineffable. වචනයෙන් විස්තර කළ නොහැකි තරම්. ඔහුගේ ඉදිරිපත් කිරීම වචනයෙන් විස්තර කළ නොහැකි තරම්. We can say his performance was ineffable. වචනයෙන් විස්තර කළ නොහැකි තරම්. So then how do we say? ඇයගේ සුන්දරත්වය වචනයෙන් විස්තර කළ නොහැකි තරම්. We can say her beauty is ineffable. Her beauty is ineffable. එහෙනම් අපි තව එක්සැම්පල් එකක් try කරලා බලමු. අපි හිතමු ඔහුගේ මැජික් එක වචනයෙන් විස්තර කළ නොහැකි තරම්. How do we say? We can say his magic was ineffable. His magic was ineffable. වචනයෙන් විස්තර කළ නොහැකි තරම්. So you can use this word if you want to say වචනයෙන් විස්තර කළ නොහැකි තරම්. ඔන්න එහෙනම් අයි ඔයාලට කියන්න ඕනේ නම් වචනයෙන් විස්තර කළ නොහැකි තරම් කියලා මෙන්න මේ ineffable කියන වචනේ පාවිච්චි කරන්න. ඒ වගේම ඔයාලගේ සෙන්ටෙන්ස් එකක් ineffable word එක දාලා යටින් කමෙන්ට් කරගෙන යන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න. ඒ වගේම තව කෙනෙකුට බලන්න, ෂෙයා කරන්න.